Good evening travelers. ඉතින් අපි පොඩ්ඩක් වෙනසකටත් එක්ක අපි හිතුවා පොඩ්ඩක් එළියෙන් කෑම පොඩ්ඩක් කන්න කියලා. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නවා කොළඹ අබ්දුල් හමීද් ස්ට්‍රීට් එකට. අපි අබ්දුල් හමීද් ස්ට්‍රීට් එක කියවම හැමෝම දන්නවා කොළඹ 12 තමයි මේක තියෙන්නේ. ඉතින් ආමර් වීදියේ පොඩ්ඩක් ඇතුළට අපිට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න තැන කොහොමද තියෙන්නේ කියලා. ඉතින් එළිය ඔකට ඕපන් මාකට් එකක් තියෙන්නේ. ඉතින් වෙනද වගේ නෙවෙයි. සෙන්සුරාදා ඉරිදා කියන්නේ පොඩ්ඩක් මේ තියෙන මාකට් එක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා මේ රැට. මොකද මේ මාකට් එක පටන් ගන්න හවස 6 ඉඳලා මධ්‍යම රාත්‍රී වෙනකන් තමයි මේ මාකට් එක ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට කන්න රයිස් වර්ග, කොත්තු වර්ග, බර්ගර් වර්ග ගොඩාක් කෑම ජාති තියෙනවා. අපි මොනවද කියන එක අපි එකින් එක පෙන්නන්න ෂොප්ස් වලට ගිහිල්ලා. ඉතින් පොඩ්ඩක් අපි ඉස්සරහට ගිහලා බලමු මොනවද අපිට කන්න තියෙන කියලා. පොඩි බඩගින්නකුත් තියෙනවා මේ ආපු ඒරියා එකේ. කෑම වාජි ගොඩක් තියෙනවා. චුට්ටක් අපි ගිහිල්ලා එමු. අපිට මේ යන ගමන් පොඩ්ඩක් හම්බුණා මේ පොඩි විශේෂ තැනක් ලොකේෂන් එකක්. මේ මෙතන ගොඩක් කන්න බොන්න ගොඩක් කට්ටිය ලොකු කස්ටමර් බේස් එකක් මෙතන පුරු වෙලා ඉන්නවා. අපි චුට්ටක් අපි ගිහලා පොඩ්ඩක් කතා කරන්න පුළුවන් මේ කඩේ බලන්න පුළුවන් ලස්සන කෑම වගේක් හිම තියෙන හදලා මූණුවේ බඩගින්නකුත් තියෙනවා. පොඩ්ඩක් හිතන්න අපි පොඩ්ඩක් ගිහලා බලමු. මොනවද කිව්වද තියෙන්නේ? අපිට බුලියන් කියන්නේ. බුලියන්. නම් බුලියන් කියනවා. ෆ්‍රයිඩර් කියනවා. අහයි. නාට කෝලා. ඉතියා බොකොටි ඉතියා බුලියන්. දැනට හැම විදියකම වගේ කැම ජාති මෙතන තියෙන ඕගොල්ලන්ට ගන්න පුළුවන්. අපිට පොඩ්ඩක් වර්තමාන මිල ගණන් චුට්ටක් හොයලා ගන්න පුළුවන් අපේ යාළුවන්ට. රයිස් එකක් කියමු රයිස් එකක්. බලන්න පුළුවන් මෙතන එක වර්ග තියෙනවා පරාණ වර්ග තියෙනවා රයිස් වර්ග තියෙනවා නූඩල්ස් වර්ග තියෙනවා සෞදි පොලක් තියෙනවා ලංකා පොලක් තියෙනවා බම්බයි පොලක් තියෙනවා එක් පොලක් තියෙනවා එක එක විදියේ වර්ගයේ තියෙනවා මෙතන කෑම වර්ග ඕගොල්ලන්ට කඩේ පොඩ්ඩක් නම කියන්නකො අපි යාළුවා අපේ කඩේ ඇවිල්ලා රාශිත් කඩේ අස්කර් හෝටල් දඩ්ඩි මාමා සමිය එතකොට ඕගොල්ලන්ට මේ අබ්දුල් හමීද් ස්ට්‍රීට් එක එනගෙන අනිවාර්යයෙන්ම මේ අලුත් කඩේ අබ්දුල් හමීද් ස්ට්‍රීට් අපිට මේ පීරියඩ් එකේ එක්ක පුළුවන් මේ කොම්බර දොලා කඩේට ඇවිල්ලා ඕගොල්ලෝගේ ආහාර පාන මෙතනින්ම ලබා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට මෙතනින් ඉඳන් කන්නත් පුළුවන්. ඉතින් ගිලී ඉඳන් කන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක බොහොම ස්තුති මහත්මයා ඔබතුමාගේ වටිනා කාලයක් අන්න මොලේ කලිස් කියනවා. දී කුට්ටයි කරන දී කටල් පිස් කියනවා. කටල් පිස් එක කියනවා. රයිට්. ප්‍රවුන්ස් කියනවා. ගෝල්ඩ් පිස්, මැනි පිස්, ඩයමන්ඩ් පිස්, ගෝල්ඩ් පිස් කයිට් කියනවා. රයිට්. මටන් කරි, මටන් බාබත්, මටන් පායා, මටන් ග්‍රේ, මටන් බාබකියු එකක් තියෙනවනේ. බාබකියු තියෙනවා, ලෙවල් චිකන් තියෙනවා, මසලා චිකන්, පාරායි චිකන්, චිලි චිකන්, තන්දූරි චිකන්, චිකන් ගෝඩ් චිකන්. සාමාන්‍යයෙන් මේ පොගලන් කණේ කීයනකින් අරලා දෙනවා. අපි 20 පෝවස් තියෙනවා. 20 පෝවස්. ඒ කියන්නේ ඔයගොල්ලෝ හොඳම chance එකක් තියෙනවා. මොකද මේක වෙලාවක් කලාවක් නැහැ. මොකද ඕගොල්ලොන්ට මෙතන බිස්නස් එක තියෙන්නේ රෑ ඉඳලා. ඕගොල්ලෝලාගේ මෙතන කන්න පොඩ්ඩක් පුළුවන්. ත්‍රිපිට අඩුපාඩුවක් නැහැ මෙතන. උදා ඉස්සරහට යනවා. ඒ පොඩ්ඩක් බලමු. මේ පැත්ත පොඩ්ඩක් කැම ටිකක් පොඩ්ඩක් බලලා අපි ළඟ ලොකේෂන් එකට යමු. ඉතින් මේ පොඩි chance එකක් හම්බුණා මලත් මේ කටේ වැඩ කරන්න. අර ඉතින් මේ ප්‍රයිස් එකක් දාන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ පිරුපිනමට හොඳ ඕගොල්ලෝ මේන ගොඩක් හොඳ ක්වොලිටි එකට තියෙනවා. අනිවාර්යෙන් මේ ඒරියා එක යනවනේ කෙනෙක් ඉන්නවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් ඇවිල්ලා කාලා බීලා යන්න. ඉතින් ඇවිල්ලා කාලා බොමු.
ෆේස් එකට ආවා. හම්බුණා මේ හොඳ පොත්තුවක්. කෝල් ෆේස් එකේ මේ තියෙන පොඩි සී සයිඩ් එක පැත්තේ පොඩි රෙස්ටොරන්ට්ස් වගේ. ඒකට අපි දැන් ගත්තා මේ ප්‍රොන්ස් පොත්තුවක්. ඉන්නවා ඉස්සා. මෙන්න ඉස්සා. මේ ප්‍රොන්ස් පොත්තුවක් අපි දැන් ගත්ත කණ්ඩ. ඉතින් ඕවන්ට පුළුවන් ඉතින් විවේකී දවස් වලට මේ ප්‍රේතර ඇවිල්ලා එන්ජොයි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අද අපි කොළඹ සෑහෙන ලොකු වටයක් ගැහුවා. ගොඩක් දේවල් කෑවා. මටත් පිරලා තියෙන්නේ. එහෙනම් අපි දැන් channel එකේ අන්තිම සෙෂන් එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි මම පොඩ්ඩක් මතක් කරනවා ඔයගොල්ලන්ට අපි අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. වගේම මේ ලයික් කරන්න අමතක කරන්නත් එපා. අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා. මොකද මේ ගොඩක් කට්ටියට මේ වීඩියෝ එක බලන්න පොඩ්ඩක් පිටස්සලා දෙන්න. මොකද අපි හැමදාම යන්නේ දේවරුවට විතරයි අපි travel කරන්නේ. ඉතින් අපි මේ රෑ first time අපි මේ travel කරන්නේ. ඉතින් ලස්සන දේවල් තියෙනවා කොළඹ බලන්න. ඉතින් ඕගොල්ලෝ එන්න බලන්න වෙලාවක ගොඩක්ම ලේසි සැටර්ඩේ සන්ඩේ ඇවිල්ලා මේක පොඩ්ඩක් එන්ජොයි කරන්න. ඉතින් අපි තවත් දවසක තවත් ලෝක එකක් අරගෙන අපි එන්න. ඉරෙන්න. ජය වේවා.